Learn Academy අපේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මේ අපේ Corel DRAW video series එකේ 12 වෙනි වීඩියෝ එක. ඒකට මේ වීඩියෝ එකෙන් අපි බලන්නේ blend tool එක. blend tool එක පාවිච්චි කරලා කොහොමද මේ විදිහට blend effects අපි හදාගන්නේ? හරියටම blend tool එක කොහොමද පාවිච්චි කරන්නේ කියලා අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් ඔයාලා අපේ කලින් වීඩියෝස් බලලා ඇති කියලා මම හිතනවා. කලින් වීඩියෝස් වල අපි කතා කරලා තියෙනවා Corel DRAW වල step by steps හැම tool එකක්ම. එහෙනම් අපි යම් blend tool එකක් කොහොමද වැඩ කරන්නේ කියන එක බලන්න. එහෙනම් blend කියන tool එක මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් blend කියන tool එක තෝරගන්න. ඒතකොට blend tool එක අපිට තනියෙන් මුකුත් කරන්න බෑ. අපිට මුලින්ම blend tool එකේ වැඩ කරනවා නම් මොන හරි shape එකක් අපි draw කරගන්න ඕනේ. එහෙනම් මම මේ හරියෙන් draw කරගන්නවා rectangle එකක්. මෙන්න මේ විදිහට මම rectangle එකක් draw කරලා ඒ rectangle එකට මෙන්න මේ විදිහට මම මෙතනින් කියලා පාටක් දාගන්නවා. ඒ පාටක් දාගෙන මම line color එක මේකේ තියෙන line color එක මම none කරගන්නවා. line color එක උඩ right click කරලා no outline color කියලා දෙනවා. මම කලින් වීඩියෝස් වල මේ line colors change කරන ඒවා එහෙමත් කතා කරලා තිබ්බා. මම මේකෙන් copy එකක් අරගන්නවා මෙන්න මේ විදිහට. ඒතර copy එකක් අරගෙන මම copy එකට දානවා වෙන පාටක්. හරි. මෙන්න මේ විදිහට අපි පාටක් දාගෙන ඒතකොට shapes දෙකම මෙන්න මේ විදිහට අපි තියාගන්නවා. තියාගෙන ඔයාලට පුළුවන් blend tool එකට ගිහිල්ලා මේ පළවෙනි shape එකේ ඉඳලා දෙවෙනි shape එකට මෙන්න මේ විදිහට blend කරගන්න. මෙන්න මේ විදිහට blend effect එකක් ඔයාගේ හැදෙනවා. ඒකට ඔයාලට පුළුවන් මෙන්න මෙතන blend steps ආඩ හදාගන්න. blend step එක අඩු කරද්දි මම මෙතනින් සාමාන්‍යයෙන් මේව අඩු කරගන්නවා. මෙන්න මේ විදිහට මේ blend step එක මේ පාටේ ඉඳලා මේ පාටට blend වෙලා step ටික යනවා. ඔයාලට පුළුවන් මේක ඕන අවශ්‍ය ගානකට වැඩි කරගන්න. හරි. ඔන්න ඔය විදිහට වැඩිපුර අපිට edit කරගෙන යද්දී අපිට මෙන්න මේක gradient එකක් විදිහට හැදෙනවා. හරි. ඒ වුණාට මේක gradient එකක් නෙමෙයි. මේක blend එකක්. හරි. එතකොට මෙන්න මේ විදිහට blend එකක් හදාගත්තාම මෙන්න මේක මේ විදිහට තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ blend එක උඩ click කරලා හරි. ඔයාලට මෙතන clear bend කියලා දුන්නොත් blend effect එක ඒ විදිහටම clear වෙලා යනවා. මෙන්න මේ විදිහට කලින් තිබ්බ විදිහට ඒවා මාරු වෙනවා. මම මේක undo කරගන්නම් control z ගාලා මෙන්න මේ විදිහට. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට blend කරගත් එකක් ඔයාලට මේක තනියෙන් කඩා ගන්න ඕන නම් මෙතනින් right click කරලා break blend කියන එක දීපුවාම ඔයාලට blend එක break වෙනවා. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේක ආපහු මේ කැලි වලට right click කරා ungroup කරගන්න ඕනේ. ungroup කරාන් පස්සේ මේවා තනි තනියෙන් කැලි වලට වඩා ආපහු ඔයාලට අවශ්‍ය නම් කඩා ගන්නත් පුළුවන්. හරි. එහෙනම් මම මේක undo කරන්නම්. මෙන්න මේ විදිහට මම blend කරපු එක මෙන්න මේ විදිහටම තියෙනවා. හරි. ඊළඟට ඔයාලට blend එකක් කරද්දී මෙන්න මේ විදිහට මම rectangle එකක් මෙන්න මේ විදිහට draw කරගෙන ඒකට දානවා මම මෙතන color එකක් දාලා මම පොඩි gradient එකක් දා ගන්නවා. inverted fill. මෙන්න මේ විදිහට මම effect එකක් දානවා. මම මෙන්න මෙතනට දානවා වෙන පාටක්. මම මෙතනට දානවා cyan එකක් වගේ. හරි. cyan එක වගේ දාලා මම මෙතනින් ගිහිල්ලා මේකේ line color එක no line කියලා දාලා මෙයාව මම copy එකක් කරගන්නවා. copy එකක් කරගෙන මේ දෙන්නා select කරලා මම T press කරනවා top balance. මේ ගැනත් අපි කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඒකට මම මෙතනින් click කරලා මේකේ gradient එක මම වෙනස් කරගන්නවා. ආපහු මෙතනින් ගිහිල්ලා මෙන්න මේ හරියට මම දානවා වෙන පාටක්. මම දානවා මේකට රතු පාට වගේ. හරි. ඒ වගේම මෙතන තියෙන cyan එකත් මම click කරලා මේ cyan එක වෙනුවට මම දානවා yellow color එකක් වගේ. හරි. ඔය කැමති පාටක් දාගන්න. දාලා ඉවර වෙලා මම මෙන්න මේ දෙන්නා select කරලා selection tool එකට ගිහිල්ලා මෙන්න මේ දෙන්නා select කරලා ඉවර වෙලා මම යනවා blend tool එකට. blend tool එකට ගිහිල්ලා මෙන්න මෙතනින් blend tool එකට ගිහිල්ලා මෙන්න මෙතන ඉඳලා මෙතන මම blend කරනවා. දැක්කද? මේක වෙනම විදියට gradient එකක් විදියට අපිට හදා ගන්න පුළුවන්. හරි. ඊළඟට ඔයාලට පුළුවන් මේවත් අරගෙන ගිහලා ඔයාගේ page එකක් හදාගෙන page එකේ මේක set කරගන්න. මම මෙතනින් අලුතින් page එකක් දා ගන්නවා. දාගෙන මම පළවෙනි page එකේ තියෙන මෙන්න මේ ටික control x cut කරගෙන මගේ මෙන්න මේ page එකට ඇවිල්ලා මම මෙතන control v ගහ ගන්නවා. ඔයාලට පුළුවන් මෙන්න මේක ඕනනම් ඔයාලට මේ shapes ටික නැත්නම් මේ shape එක ඔයා පැත්තකින් තියලා මෙන්න මේ shape එක ඔයාලට පුළුවන් මේක scale කරලා ඔයාගේ background එකක් විදිහට හදා ගන්නත් ඔයාලට පුළුවන්. ඔයාගේ object එකට background එකක් විදිහට මේක හදා ගන්නත් පුළුවන්. හරි. එහෙනම් දැන් මම මේක background එකක් විදිහට දාගන්නේ නැහැ. මේක අයින් කරන්න. ඊළඟට මම මෙතනින් pen tool එකට ගිහිල්ලා. හරි. pen tool. අපි දන්නවා pen tool එක. pen tool එකට ගිහිල්ලා මම මෙතනින් draw කර ගන්නවා මෙන්න මේ විදිහට curve එකක්. හරි. pen tool එකේ curves දීලා ඔයාලට මම වැඩක් දුන්නා. practical කරන්න pen tool එක කොහොමද practical කරන්න තියෙන්නේ කියනත් මම ඔයාලට කියලා දුන්නා. හරි. ඒක ඔයාලා practical කරලා ඇති කියලා මම හිතනවා. හරි. දැනට මම මෙතනින් අතාරිනවා. මෙන්න මේ විදිහට දාලා මෙන්න මේ line එකේ හරි මෙන්න මේ line එකේ
මම කලර් එක වෙනස් කරගන්නවා cyan වලට. ඒ වගේම මම මෙන්න මේ ලයින් එක කොපියක් කරගන්නවා. අරගෙන ඒකේ කලර් එක දානවා magenta එකක්. ඔන්න ඔය විදිහට. තාලේ වෙලා මම මෙන්න මේ ලයින්ස් දෙකම සිලෙක්ට් කරලා මම යනවා මෙතනින් blend එකට. ගිහිල්ලා මෙතන ඉඳලා මෙතන මෙන්න මේ විදිහට blend කරලා දානවා. මෙන්න මේ විදිහට blend එකක් අපිට හදා ගන්න පුළුවන්. මේ විදිහට හදාගත්ත blend එකේ මට පුළුවන් මෙන්න මෙතනින් steps ගන්න වැඩි කරන්න. steps ගන්න වැඩි කරද්දී අපිට මෙන්න මේ විදිහට blend effect එකක් බලා ගන්න පුළුවන්. ඔන්න ඒ විදිහට steps ගන්න වැඩි වෙනකොට අපිට effect එක තවත් මෙන්න මේ විදිහට ලස්සන effect එකක් බලන්න පුළුවන්. සමහර වෙලාවල දැකලාදී සමහර පොත්වල covers තියෙනවා. ඒවල මෙන්න මේ විදිහට blends කරලා තමයි තියෙන්නේ. හරි. මෙන්න මේ විදිහට blend කරලා තමයි ඒ පොත්වල cover තියෙන්නේ. ඒකට ඔයාලට පුළුවන් ඔයාගේ පොතක cover එකක් හරි ඒ වගේ දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට blend effect එක මේකට පාවිච්චි කරන්න. හරි මෙන්න මේක මම පොඩ්ඩක් මේව අද ගන්න. මෙන්න මේ විදිහට effect එකක් මම දා ගන්නවා මගේ මේකට. දාලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මෙතනින් rectangle එකක් අරගෙන මම මෙන්න මේ page එකට මම මේ rectangle එක draw කර ගන්නවා. draw කරලා මේක පොඩ්ඩක් හදාගමු zoom කරලා දැනට මෙන්න මේ විදිහට අපි හදාගමු. පස්සේ බලමු කොහොමද අපිට මෙව්වත් හරි පිළිවෙලට අපි හදාගන්නේ කියලා මම මේකත් කතා කරනවා. ඔන්න ඔය ගාඩට හදාගෙන මම මෙන්න මේ දෙන්නව සිලෙක්ට් කරලා මම right click කරලා group කරගන්නවා. group කරලා crop tool එකට ගිහිල්ලා මෙන්න මෙතන ඉඳලා මෙතනට crop එකක් දාගන්නවා. ඇතුළේ double click කරනවා. ඔයාලට පුළුවන් මෙන්න මේක page එකට මේ විදිහට add කරගන්න. ඊළඟට ඔයාලට පුළුවන් rectangle එකක් අරගෙන මෙන්න මෙතනින් මේ page එකේ ගානට ඔයාලට draw කරගෙන ඔයාලා background color එකක් add කරගන්න. මම දානවා මේකට දැන් black color එකක්. control එකත් එක්ක enter එක press කරනවා. මෙන්න මේ විදිහට send to back. හරි ඔයාලට වෙන පාටක් දානවා නම් ඒ වෙන පාටක් දාගෙන හදා ගන්නත් පුළුවන්. මම මේ blend එක පේන්න ඕනේ ඉඳන් මෙන්න මේ විදිහට එකක් add කරගත්තා. හරි එතකොට ඔයාලට පුළුවන් මේ පොතක cover එකක් නම් මෙතන text එකක් දාලා එන විදිහට cover එකක් හදා ගන්න. ඊළඟට ඔයාලට blend tool එකෙන් හරි blend tool එකෙන් sorry pen tool එකට ගිහිල්ලා මම අඳ ගන්නවා මෙන්න මේ විදිහට shape එකක්. ලස්සන shapes ඔයාලා අඳින shape එක අනුව මේක blend වෙනවා. හරි මෙන්න මේ විදිහට මම දාලා escape එක ගහන්න. ඔයාලා ඕන shape tool එක අරන් ඇවිල්ලා මෙන්න මේ shape angles ටික හදා ගන්න පුළුවන්. ඔයාලට අපි practicals කීපයක්ම කරා මේ pen tools හරි ගාවට bezier tools හරි ඔන්න ඒ දේවල්. මම මෙතන පොඩ්ඩක් මේක මොන මේ ගානට ඇදලා මේක මෙන්න මේ ගානට තියනවා. හරි. ඔන්න ඔය විදිහට තියලා මේකම කොපියක් කරගන්නවා. මෙන්න මෙයාව ක්ලික් කරලා මම මෙයාට දානවා. ඔයාලා කැමති පාටක් දාන්න මම දැනට ආපහු cyan එකක් දාන්න. හරි. මෙන්න මෙයාව මේ විදිහට අරන් ඇවිල්ලා මෙයාගේ center එක උඩ ක්ලික් කරලා මෙයාව rotate කරගන්නවා. rotate කරලා ලාවට මේ ගානට rotate කරලා මෙයාවට ක්ලික් එකක් දාමු. මෙයාව මෙන්න මේ ගානට තියනවා. මෙයාව ක්ලික් කරලා එයාව අපි පොඩ්ඩක් මෙන්න මේ ගානට rotate කරගමු. ඊටසේ පොඩ්ඩක් මෙන්න මේ විදිහට set කරගමු. set කරගෙන මෙන්න මෙයාටත් අපි පාටක් දාමු. ඔන්න මේ විදිහට magenta එකක්. මෙන්න මේ දෙනවා select කරලා මට පුළුවන් blend එකට ගිහිල්ලා මෙන්න මෙතන ඉඳලා මෙන්න මේ විදිහට blend කරගන්න. ඒ වගේම මේකේ පොඩ්ඩක් ඈතට තියාගත්තා නම් තවත් හොඳට තියෙන්න ඇති. ඕනනම් අපි undo කරලා තව ටිකක් නෑ මේ විදිහට තියමු. හරි. මම මේ විදිහට මෙන්න මේ විදිහට blend කරනවා. හරි blend කරලා ඉවරලා steps ගන්න මට මදි. හරි මම මෙතනින් ගිහිල්ලා blend steps වැඩි කරගන්නවා 35ක් විතර. ඔන්න ඔය විදිහට. හරි. ඔය steps වැඩි කරද්දී අපිට හොඳ ලස්සන shapes හදා ගන්න පුළුවන්. හරි. ඔයාලට පුළුවන් වෙන වෙන designs ලස්සනට හදන්න. හරි ඔන්න ඔය විදිහට designs හදලා බලන්න different type designs හදලා බලන්න. හරි මේ පොත් cover වලට ඊගාට wallpapers covers වලට හරි අන්න ඒ වගේ දේවල් වලට අපි මේ වගේ designs හදලා ගන්නවා. ඊළඟට ඔයාලා දැකලත් ඇති සමහර අය වෙබ්සයිට් වල දැන් free pick වගේ වල මේ වගේ designs අපිට ගන්නත් තියෙනවා. හරි ඔයාලත් පුළුවන් මේ වගේ වෙබ්සයිට් වලට මේ වගේ දේවල් හදලා selling කරලා ඔයාලා කීයක් හරි හොයාගන්න. ඊළඟට මම අර මලක් අපි හදලා බලමු. හරි ඒතකොට මම මේක හදන්නෙත් එන්න මෙතනින් pen tool එකට ගිහිල්ලා හරි pen tool එක ගැන අපි ගොඩක් දේවල් කතා කරා. ඔයාලට මම pen tool එක ගැන ගොඩක් දේවල් කියලා දුන්නා. හරි ඔයාලා follow කරන්න ඇති කියලා මම හිතනවා. හරි මෙන්න මෙතනට ගැව්වා escape. හරි මම මෙන්න මෙයාගේ කොපියක් කරගන්නම් මේ පැත්තට. අරගෙන මම මේක mirror එකක් දාගන්නවා. mirror එකක් දාගෙන මෙන්න මෙයාව අරන් ඇවිල්ලා මෙන්න මේ ගානට මේ ලං කරගන්න.
හරි මේ දෙන්නව සිලෙක්ට් කරලා මම දානවා line size එක hair line එකට දාගන්නවා. thickness එක අඩු කරගත්තා. මේ පැත්තේ තියෙන එකට මම දානවා මෙන්න මේ විදිහට කලින් දාපු විදිහට magenta එකක් දාගන්නවා. මෙන්න මේකට ඔයාලට පුළුවන් වෙන පාටක් magenta එකත් එක්කම යන විදිහට මම මේ විදිහට yellow color එකක් දාන්නවා. හරි yellow magenta හරියට set වෙන්නේ නැති වෙයි. කමන්න අපි මෙන්න මේ විදිහට තියමු. මේ දෙන්නව සිලෙක්ට් කරලා මම දානවා මෙතන blend එකක්. මම ක්ලික් කරේ නෑ මෙන්න මේ දෙන්නට මම blend එකක් දානවා. දාලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන blend එක මෙන්න මේ විදිහට මෙතනින් ඔයාලට කැමති ගානකට බලලා shape එකේ හදාගන්න. හදාගත්තාන් පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේක group එකක් විදිහට තියෙන්නේ. හරි මම කලින් කියලා දුන්නා blend එක කොහොමද අයින් කරන්න කියලා. right click කරලා එතන break blend කියලා දීපුවහම blend එක break වෙනවා. ඊට පස්සේ තනි තනියෙන් අපිට මේවා ගලවලා ගන්න පුළුවන්. හරි දැනට මම ගලවලා ගන්න යන්නේ නැහැ. මෙන්න මෙයාගේ මෙතනින් click කරා center point එක. මම rotate කියන ඔයාලට උගන්වුවා. මෙන්න මෙතනින් click කරා. තිබ්බා center point එක. ඔයාලට කැමති ගානට rotate කරනවා. මම මේ ගානට වගේ අරන් ගිහලා right click කරලා click එක අතහරිනවා. copy ගන්න හැටිත් අපි දෙවෙනි වීඩියෝ එකේද කොහෙද බැලුවා. හරි. ඒකෝ මම මෙතනින් ගිහලා control R repeat. ඔන්න විදිහට මම repeat එකකුත් දාගත්තා. පාට අවශ්‍ය නම් මෙන්න මෙතනට center point එකක් අරගෙන හරි center point හැම එකක්ම blend එකකින් හදන්නත් පුළුවන්. center එකක් අවයට පුළුවන් මෙන්න මේ විදිහට shift එකත් එක්ක ඔන්න විදිහට control shift එකත් එක්ක ඇඳලා අපිට හරි circle එකක් අඳ ගන්න පුළුවන්. ඔන්න ওই ගානට ඔයාලට ලස්සනට කැමති ගානට මෙන්න මේ විදිහට එකක් draw කර ගන්න පුළුවන්. ඒකටත් ඔයාලට කැමති පාටක් තියෙනවා නම් හරි set කරගන්න පුළුවන්. හරි මම මෙතනටත් magenta එකක් දාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඇතුළටත් දාලා මේකත් blend කරලා බලන්න. හරි දැනට මම මේක blend කරන්න යන්නේ නැහැ. ඔන්න ওই ගානට මම තියනවා. ඔයාලට පුළුවන් නම් අවශ්‍ය නම් මෙන්න මෙතනින් line එකක් කරගත්තා pen tool එකෙන්. හරි දැනට මම නිකන් දාන්නම්. මම මෙන්න මේ shape එක අයින් කරලා දාන්න. හරි මොන විදිහට අයින් කරමුකෝ. pen tool එක අරගෙන ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් click කරලා මෙන්න මෙතනට අපි දාගමු. ඔන්න ඔය විදිහට එකක් හදාගන්න. escape. හරි. ඔන්න ඔය විදිහට මම shape එක හදාගත්තා. shape tool එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය නම් මෙන්න මේ curves හදාගෙන හරි ලස්සන shape එකක් හදාගන්න. මෙන්න මෙතනින් ගියා. මෙයාගේ copy එකක් අරගත්තා මේක. shape tool එකට ගියා. මම මේක පොඩ්ඩක් ලං කරනවා ඊගාට. මේකත් පොඩ්ඩක් මේ ගානට ලං කරගන්නවා. මෙන්න මේ හරිය මම මෙයා පොඩ්ඩක් add කරනවා. හරි. ඊට පස්සේ මම මෙයාට දෙනවා ඔන්න ඔය විදිහට තද කොළ පාට එකක්. line size එක මම දා ගන්නවා මෙන්න hair line එකට. හරි කැමති පාට line එකක් දාන්න. මේක නම් මම thickness එකෙන් තියන්න යන්නේ. ඒකට දානවා මම මෙන්න මේ විදිහට ලා කොළ පාට එකක් මම හොයනවා මෙතන. මෙන්න මේ කොළ පාට එක දාන්න. දැන් මම මෙන්න මෙතනින් blend tool එකට ගිහිල්ලා මේ දෙන්නවා හිමීටම blend කරලා දාන්න. ඔන්න ඔය විදිහට. දැක්කද? ඔන්න ඔය විදිහට. හරි මේක තද මේ ලොකු size එකේ ඉඳලා හිමීට මේ blend වෙලා යනවා. හරි මේ වගේ ඔයාලට පුළුවන් මේවට කොළ හදන්න ලස්සන දේවල් හදලා finally ඔයාලට පුළුවන් මෙන්න මේකට කොන්නම් මේ page එකටත් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට rectangle එකක් හදාගෙන page එකට පාටක් දාගෙන මෙයා control page end කරගෙන හරි ඔයාලට පුළුවන් මෙන්න මේක crop එකක් අරගෙන ලස්සනට crop කරලා අර ඔන්න ඔය cover page එකක් විදිහට හරි ඕනම දෙයකට මේක හදාගන්න පාවිච්චි කරන්න පුළුවන් right මේක crop උනේ නැහැ sorry මම පොඩි වැරදිමක් වුණා මෙයා select කරලා right click කරලා group කරගන්න group කරලා ඉවර වෙලා මෙන්න මෙතනින් ගිහිල්ලා crop එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට crop එකක් දාගන්න හරි crop එක adjust කරගන්න ඔයාලට ඕන විදිහට ඊට පස්සේ double click කරන්න crop එක හරි ඔන්න ඔය විදිහට ඔයාලට design එක හදාගන්න පුළුවන් හරි එතකොට මම මෙතන selection tool ගියා මෙන්න මේ විදිහට තමයි blend tool එක වැඩ කරන්න තියෙන්නේ වීඩියෝ එක ඔයාලට useful නම් අනිවාර්යෙන් අපි channel එක subscribe කරලා යාළුවන්ටත් share කරන්න and අපි එන ඊගා වීඩියෝ එකේදී හම්බෙමු සුබ දවසක්